කලුනික හෝරාව YouTube channel එක අදත් ඔබ සාදරයෙන් පිළිගන්නවා සියලු දිනාටම තෙරුවන් සරණයි ඉතින් අදත් වටිනාම වීඩියෝ එකක් ඔබගේ ජීවිතයට කදිම ආදර්ශයක් දෙන්නට පුළුවන් ජීවිතේ තියෙනා වූ වැරදි සකස් කරගෙන අලුත් ජීවිතයක් කරා යන්නට වටිනාම වීඩියෝ එකක් තමයි අදත් මම මේ ඔබට ගේන්න හදන්නේ පුතේ අපි දානයක් දෙන්නේ මේ බුදුරජාණන් වහන්සේ අපට පෙන්නපු සියලුම දහම් කාරණා අතර ප්‍රධානම තැන තියෙන්නේ වෙන මොනවත් නෙවෙයි දානය දාන සීල භාවනා කියයි දානය ප්‍රියවර්තනය අර්ථචරියව සමානාත්මතාවය මේ හැමතැනම දානය දසපාරමිතා ගත්තත් දානෙන් තමයි පටන් ගන්න. එහෙනම් බලන්න කොතනත් ඉදිරියට ගිහිල්ලා තියෙන්නේ මේ දානය කියන වටිනාම සම්පත. දුන්නොත් දානේ ලැබෙයි නිදානේ. අපි අතහැරලා දෙනවා කියන්නේ අපිට ලැබෙනවා කියන එක. දෙන දේ ලැබෙනවා කන දේ නොලැබෙනවා. සෑම මොහොතකම අපේ දෙන්න තියෙන හිත කොච්චර හීන වෙලා දුබල වෙලා යන හිතක්ද කියලා බලන්න. බුදුරජාණන් වහන්සේ මේ දෙන දානයන් අතර මොනතරම් විශේෂකම් තියෙනවද කියලා බලන්න. දස පාරමිතා කියලා පුරණ ලද මේ පාරමී 10 තුලත් දානය කියන එක ප්‍රධාන කොටස් තුනකට කඩලා තියෙනවා. දාන පාරමී, දාන උපපාරමී, දාන පරමත්ත පාරමී කියලා. අපිට දන් දෙන්න පුළුවන් මොනවද? ගේ දොර, ඉඩ කඩන්, හරක බාන, යාන වාහන මේ බාහිර වස්තු දන් දීම. පළවෙනි කොටස විදිහට පෙන්නලා තියෙනවා. ඊට පස්සේ ඇස් ඉස් මස්ලේ කියලා ශරීරමේ අභ්‍යන්තර වස්තු දන් දෙන්නට දෙවෙනි අධියරේ කියලා තියෙනවා. ඊට පස්සේ ජීවිතයම දන් දීම. මෙන්න මේ පාරමී කොටස් තුනකට කැඩුනම බුදු පසේ බුදුමහරහත් කියන උතුම්ම ඵල තුනට යන්න පුළුවන් වෙන්න නම් මෙන්න මේ තුන පිළිවෙලින් පුරන්නට ඕන. ඔබ දන්නව ඒක. ඒ දාන පාරමිතා අතර මේ දැන් ඔබ දකින්නේ ලෞතර බුදුරජාණන් වහන්සේ ඒ පෙන්වන ලද දාන වස්තුන් අතර ඔබ දන්න ස්ථාන 14කට වෙන් කළා 14 වෙනි දාණය තමයි ඔබ මේ දකින්නේ. මොකද්ද මේ දාණය? තිරිසන් සතුන්ට දෙන දානයක්. තිරිසන් සතුන්ට දෙන දානයක්. ඔබ අහලා තියෙනව නේද බලු කපුටු දාණය කියයි. මේ නමින් හඳුන්වලා මේක gedara හැදෙන දෙයක්. අපි සාමාන්‍යයෙන් ඉතිරි වුණාට පස්සේ gedara ඉන්න බල්ලට අනලා අපි කාලා ඉතුරු ටිකක් දෙනවා. එහෙම නැත්නම් කරවල කටු ටිකක්, මාළු කටු ටිකක්, මස් කටු ටිකක් දාලා බත් ටිකක් දන්කොඩ පහේ අවසානයේ ඉතිරි වෙන ටික එකතු කරලා තමයි බල්ලෙකුට එහෙම නැත්නම් සුනෙකෙකුට කෑමට දෙන්නේ. මේක දානයක් වෙනවද නැද්ද කියලා බලන්න. හැබැයි මෙතන ඌට එහෙම හරි ලැබෙන්නට සසර පිනකුත් තියෙන ඕන කුසගින්න දරාගෙන ඉන්න බැරි එක තරම් අපිට මේ ලෝකේ වෙන මොකක්වත් නැහැ. ඉතින් ඒ විදිහට ලැබෙන්නේ මේ සුනකයා පෙර ආත්ම භාවයන් වල දන් දීලා තියෙන විදියට තමයි ඔහුට ලැබෙන්නේ. ඔහුට ලැබෙන ක්‍රමය බලන්න මොකද්ද කියලා. ඉතින් අපි ඒ gedare ඉතිරි වෙන දේ දන් දෙනවා කියලා බුදුරජාණන් වහන්සේ පෙන්නලා තියෙනවා. පිඟාන සෝදලා වීසි කරන මොහොතෙත් මේකේ තියෙන ඉඳුල් කුසගින්නේ සිටින සතුන්ට ආහාරයක්ම වේවා කියලා විසිකන්න කියලා. ඒක දාන පාරමිතාව වැටෙනවා කියලා. ඉතින් මේකෙත් ශ්‍රේෂ්ඨත්වයට යන්න පුළුවන්. මේ අවසන් දාණය තිරිසන් සතෙකුට දෙන දාණය මේකත් ශ්‍රේෂ්ඨත්වයට යන්න පුළුවන්. එහෙනම් බලන්න gedare ඉතිරි වෙන දන්කොඩ ටික කඩු ටිකක් එක්ක දාලා දෙන දාණය. ඒ වගේම
මෙන්න මෙතන බලන්න මේ ඊ තිරිසන් සතුන්ට දෙන්න ඔවුන් වෙනුවෙන්ම සූදානම් කරන දානයක් මේ දානය සූදානම් කරන හැටි අපි පුංචි කාලේ ඉඳලා දන්නවා අපි සතුටින් බලන් හිටියා අන්න බලු කපුටු දානයක් දෙනවා කියලා ඉතින් මේ දානය සූදානම් කරන්නට පළමුකොට සෑම ගෙදරකටම වගේ ඔය හිතවත් ගෙවල් වලට ගිහිල්ලා මං හෙට මෙහෙම බලු කපුටු දානයක් දෙන්න සූදානම් කරලා තිනවා අනේ මට හාල් මිටක් දෙන්න ඕන මිනිසෙක් දෙනවා අපෝ බෑ මෙහෙම තිරිසන් සතෙකුට මේ මේ බල්ලොන්ට කන්න දෙන්න මෙහෙම මේ අපට කන්න තියෙන දේ මෙහෙම දෙන්න පුළුවන්ද කියලා එහෙම කියන්නේ අපි හාල් මිටක් කිලෝ තාල් කාලකට කිට්ටු වෙන වගේ දාලා දෙනවා ඉතින් මෙහෙම සම්මාදම් කරලා දුන්නොත් නේද හොඳ කියන ඊ සංඥාවක් තියෙනවා මේ මෙතනත් බලන්න කට්ටිය එකතු වෙලා දෙන දාන එකදී අපිට පිරිවර සේනාව ලැබෙනවා අපිට පිරිවර සේනාව ලැබෙනවා හැබැයි තනියෙන් දුන්නොත් අපිට සැප සම්පත් විඳින්න පුළුවන් වෙයි හැබැයි පිරිවර සේනා සම්පත් අපිට ලබන්නේ හුදකලා ඉන්න පොහොසත් මිනිස්සු දිහා බලන්න ආන් ඒ වගේ එහෙනම් බලන්න මෙන්න මේ දාණය බල්ලන් වෙනුවෙන්ම සුනකයන් වෙනුවෙන්ම සූදානම් වෙන දානයක් බලන්න කොහොමද සූදානම කියලා ඔවුන්ට දානයක් කෑම ටිකක් දෙනකොට කොහොමද කරන්නේ කියලා බලන්න අපි නිකාම බිමට දානවා නිකාම බිමට දැම්මොත් සසර අපටත් මෙහෙම බිමට දාන කෑම අනන්ත අප්‍රමාණ කන්න ලැබෙයි අපි ටිකක් පිරිසිදු බලන්න මේ කොලයක් කඩලා අරගෙන ඒක සෝදලා පිරිසිදු කරලා ඕන්ට පිඟානක දෙන්න බෑනේ ඕන් පිඟානක කන්න තරම් සසරේ පිං කරපු අය නෙවෙයි නමුත් බලන්න මේ පාරක් අයිනක බස් යන පාරක හැබැයි නිකන් නෙවෙයි නිකම් බිම නෙවෙයි මේ දාණය ඕන්ට ලැබෙන්නේ කොහමද කොලයකට හැබැයි මේක පිරිසිදුභාවයත් ටිකක් හරි තියෙනවා අපවිත්‍ර වෙලා නැහැ ඕන්ට අපිට එලවලු වෙනම මේ විදිහට බෙදලා දුන්නොත් ඒක හරියන්නේ නැහැ මේගොල්ලන්ට අනා ගන්න බෑ ඒක නිසා අපි අනලම මේ දාණය පූජ කරන්නට ඕන මේ බලු කපුරු දානයක් දෙනවා කියන එකත් අතීතයේ මිනිස්සු කිසිම හේතුවක් නැතුව මේ දානයන් අතර අපට සංඝ රත්නය උදෙසා ඒ වගේම වැඩිහිටි දානයක් කියයි කිරිඅම්ම දානයක් කියයි මේ දානය දෙන එක ටිකක් අපිට අපහසු කාර්යයක් බවට පත් වෙනවා හැබැයි මේ බලු කපුරු දානයක් කියන එක කවුරු සම්බන්ධ නොවුණත් අපට කරන්නට පුළුවන් අන්නේ නිසා අපට කරන්න පුළුවන් හැබැයි එහෙම කරන්න පුළුවන් මේ දානයත් අද වන විට වැළලී යන දානයක් බවට පත් වෙලා තිනවා මේ පෝය දින තමයි නිකිනි පෝය දින තමයි මේ බලු කපුරු දානය සූදානම් කරලා තියෙන්නේ සුවිශේෂීම දේ තමයි මේ දානය බල්ලන් සුනකයන් දෙන අවස්ථාවේ තවත් කෙනෙකු මේ දානෙම අද දිනේම සිදු කරලා තියෙනවා ඒකත් විශේෂම දෙයක් හැබැයි මේ ගිලිහි යන දාන වට්ටෝරුව අතර බලන්න කවුරු හරි ජ්‍යොතිෂ වේදියෙක් කියනවා මෙන්න මේ වගේ ග්‍රහපල ටිකක් තියෙනවා මේකට හොඳම දේ තමයි බලු කපුටු දානයක් දෙන්න කියලා හැබැයි මෙහෙම නොකියුවොත් කිසි කෙනෙක් මේ දානය දෙන්නේ නැහැ එහුමත් හැරලා දානවා ඉතින් බලන්න මේ දරු පැටවු දෙන්නේ ඕනුත් බලාගෙන ඉඳෙද්දි මේ වගේ දෙයක් සිදු කරනකොට අර දරුවන්ගේ සිත් තුල චිත්ත සන්තානය තුල හටගන්නේ මොකද්ද මේ සතෙකුට කන්න දෙන එක මොනතරම් පිනක්ද කියන මේ සංඥාව මේකයි වටින්නේ මේක අර ගිලිහි යන දෙයක් මොන විදියෙන් හරි අපට ඉදිරියට ගන්න පුළුවන් නම් අන්න ඒක තමයි වටිනාම දේ බවට පත් වෙන්නේ. තිරිසන් සතෙකුට දෙන දානයක ආනිසංස සියයක් තියෙනවා කියන එක කියන්නේ ඒ සිය කියන එක මේ ආත්මෙන් පසු උපදින ආත්ම සියයක් යනකම් මෙන්න මේ දීපු දානේ ආනිසංස අපට සසර භුක්ති විඳින්න පුළුවන්. අවසන් දානේ ආනිසංස 100යි. මෙතනින් එහෙනම් ඉහෙළම දානය කවුද? ලෞතුරා බුදුරජාණන් වහන්සේ නමකට දෙන දානය. ඒ දානේ ආනිසංසේ නම් මොනතරම් ලැබෙනවද?
ගෙදර දානේ දෙනවා නම් මං කලින් වීඩියෝ එකේ නිකිනි පොහෝ දින වීඩියෝ එකෙන් ඔබට පෙන්නවා ලෞතර බුදුරජාණන් වහන්සේ නමකට ඉතාමත් පිරිසිදුව සකස් කර පූජා කරන දානයක්. ඊ වගේ පූජා කරොත් අපට මොනතරම් පිනක් ලැබෙයිද කියලා හිතන්න. බලන්න මේ කන්න නැති මේ සුනක පැටව සුනක දේනුවක් ඔවුන්ට මේ පොහෝ දින මොනතරම් වටිනාම අවස්ථාවද මේ ලැබුණේ සසරේ දුන්නු විදියට ඔවුන්ට ලැබුණා. එහෙනම් මේ වගේ අත දිග හැරලා දන් දෙන්න පුළුවන් නම් කවරදාකවත් අපේ ජීවිතේට කුසගින්නේ ඉන්න නම් අවස්ථාවක් ලැබෙන්නේම නැහැ. අන්නේ නිසාවෙන් විශේෂයෙන්ම සිහිපත් කරන්න මේ දාණය හැරුණකොට අපි ගෙදර හදන බල්ලෙකුට පූසෙකුට ගවයෙකුට මේ වගේ හදන සතෙකුට අපි කෑම ටිකක් දෙනවා. මේ දෙන එකෙන් අපිට මේ ආත්ම භාව 100කට යනකම් මේ ආනිසංස ලැබෙයිද කියලා බලන්න. හැබැයි මෙන්න මේ දාණය අපි මේ සුනකයන්ගෙන් යම් කිසි දෙයක් බලාපොරොත්තුවද මේ දෙන්නේ නැහැ. අපි දෙන්නේ හදවතින්ම මේ සතුන්ගේ කුසගින්න නිවෙන්න කියන මේ සංඥාව හිතේ තියාගෙන. හැබැයි පුතේ තිරිසන් සතෙකුට දෙන දානයක් අතරත් මෙන්න මෙහෙම දෙයක්ත් වෙන්නට පුළුවන්. හොඳට මතක තියාගන්න. අපි මේ සතුන් දැන් ගෙදරින්න බල්ලට සුනකයට මේ කෑම ටිකක් දීලා අපි ඔවුන්ගෙන් දෙයක් බලාපොරොත්තු වෙනවා. මොකද්ද බලාපොරොත්තු වෙන්නේ? ගෙදර ආරක්ෂාව. අපි ගෙදරින් කොහෙට හරි යනවා නම් අපි අනිවාර්යෙන් බලාපොරොත්තු වෙනවා ගෙදර ආරක්ෂකයා වෙලාගේ ආරක්ෂා කරන්න කියන අන්නේ දී බලාපොරොත්තු වෙන් තමයි අපි ඌට කෑම ටික දෙන්නේ. ගෙදර ඉන්න පූසට කෑම ටිකක් දෙනවා. බලාපොරොත්තු වෙනවා ගෙදර ඉන්න මීයෝ ටික විනාශ කරලා දාන්න. ගෙදර හදන ගවයට කෑම ටිකක් දෙනවා. කන්න සපයා දෙනවා. මොකටද දෙන්නේ? ගොම ටික ගන්න, කිරි ටික ගන්න, පස්සේ ඇඟ වර්ධනය කරලා මස් ටික ගන්න. අපි දානයක් දෙන්නේ යටිහිතේ අපි යම් බලාපොරොත්තුවක් තියාගෙන. එහෙනම් මේකේ අපට ආත්ම භාව 100කට ලැබෙනවද? ලැබෙන්නේ නැහැ. ඇයි? හේතුව තමයි අපේ යටිහිතේ තියෙනවා දෙයක් බලාපොරොත්තුව. අපි එහෙනම් මෙන්න මේ වගේ බලාපොරොත්තු හිතේ තබාගෙන දෙන දාණයට වඩා අත දිග හැර දෙන දාණය තමයි උතුම් වෙන්නේ. එහෙනම් තිරිසන් සතෙකුට දෙන දාණේ ශේෂ්ඨත්වයට යන්නේ කොතනද කියලා බලන්න. ශේෂ්ඨත්වයට යන්නේ විශේෂයෙන්ම මෙන්න මේ දාණය. ඇයි? මේක දෙන්නේ අපි මේ බල්ලන්ගෙන් මේ සුනකයන්ගෙන් බලාපොරොත්තු වෙනවද කියලා බලන්න. gedara ආරක්ෂාව නෑ. අපි දෙන්නේ මොකටද? ඒ සතුන්ට පොය දවසේ හරි කුස පුරෝගන ඔවුන්ට පුංචි සැපයක් හරි මේ දවසකට ලැබෙනවා නම් අන්න ඒක තමයි වටිනාම දේ. අපි දෙයක් බලාපොරොත්තු නොවි. හැබැයි ග්‍රහාපල දුරු වෙන්න කියන චේතනාව හිතේ තියාගෙන දෙනවා නම් මේකෙත් නිෂ්ඵල දෙයක් බවට පත් වෙයි. අන්න ඒක නිසා විශේෂයෙන්ම ඔබ හිතන්න තිරිසන් සතෙකුට දෙන දානයන් අතර වටිනාම ශ්‍රේෂ්ඨතම තැන වෙනවා කුරුළු ලෑල්ල. ඇයි කුරුළු ලෑල්ල ශ්‍රේෂ්ඨත්වයට පත් වෙන්නේ? ගෙදරට එන කුරුල්ලෝ සඳහා ලේනුන් මයිනන් මේ වගේ නානා ප්‍රකාර කුරුල්ලන් සඳහා අපි කුරුළු ලෑල්ල සකස් කරනවා. සෑම දිනකම උදෑසන පිරිසිදු කොට අලුත් වතුර පානය කිරීමටත් තබා ඒකට සෑම දිනකම ගෙදර අපට කන්න හදන බත් එකෙන් අග්‍රම කොටස උඩින්ම ටික අරගෙන දානයක් සඳහා කුරුළු ලෑල්ලේ තබනවා නම් අන්න තිරිසන් සතෙකුට දෙන දානේ මහත්ඵල මහානිසංස ලබනාත්ම 100කට යන ආනිසංසය ලැබෙන්නේ යන්නේ විදියට. හැබැයි මේකට අපි ඉතිරි වෙන දන් කොට ටික දානවා නම් අන්න එතන පුංචි ගැටලුවක් මතුවෙන්නට පුළුවන්. ශේෂ්ඨත්වෙන් පහළට වැටෙන්නට පුළුවන්. එහෙනම් දානයන් අතර උත්තම දානය
දෙනවනම් සෑම මොහොතකම මේකේ පිරිසිදු භාවය අංක 1ටම යනවා පිරිසිදු භාවය අංක 1ටම යන නිසාවෙන් මේක පිරිසිදුකම කියන්නේ හදවතේ චේතනාවයි පිරිසිදු වෙන්නට ඕන අපි දෙයක් බලාපොරොත්තු නොවි දෙනවනම් අන්න ඒක තමයි තිරිසන් සතෙකුට දෙන ගාණිය කියන්නේ එහෙනම් ඒ වගේ වටිනා ශ්‍රේෂ්ඨ දානයක් දෙන්න ඔබට සිතක් පහර ගන්නට අත දිගහැර කනේ පාරක් ගන්නවට වඩා අත දිගහැර දානයක් දෙන්න පුළුවන්ගෙන හිතක් ගොඩනැංවීමට මේ බලු කපුටු දාණය ඔබ සියලු දෙනාටම වාසනාවක්ම ගෙන දේවා කියලා මා සමු ගන්නවා සියලු දෙනාටම තෙරුවන් සරණයි।